අයිබෝවන් ඔන්න අදවාලට අරංගාව උදුවඩේ හදාගන්න විදිහ අපට ඕනි වෙනවා උදුවට කාල් චුට්ටක් අමු මිරිස් අර පිංචා ලොකු ලූණු කෑලි මිරිස් ලුණු චුට්ටක් ගම්මිරිස් කුඩු ටිකක් බැදීමට තෙල් උදුවට ටික පැය 6ක් 7ක් වගේ පෙනෙන්න තියලා අරගන්න කරපිංචා අමු මිරිස් ලූණු සිහින්ව කපා ගන්න මුලින්ම හාල් ටික කොටාගෙන බැද ගන්න උඳුවැට ටික ටික දාලා තමයි අඹර ගන්න ඕනි. ටික වේලාවකින් මේ විදිහට කවලම් කරලා ආයෙත් හොඳට අඹර ගන්න. ඇඹරෙනවා ටිකක් හොරයි වගේ නම් වතුර තේ හැඳි දෙකක් විතර දාලා අඹර ගන්න. මෙන්න මේ විදිහට හොඳට අඹරලා තියෙනවා. පොඩි කෑලි ඉතිරි වෙන්නේ නැතුව අඹර ගන්න. අමරගත්ත උඳු මිශ්‍රණයට මිරිස් ලූණු කරපිංචා එකතු කරගන්න. හොඳින් කවලම් කරන්න. මිරිස් ගම්මිරිස් ලුණු එකතු කරගන්න. බැදගත්ත පිටිමේස හැදී තුනකුත් එකතු කරගන්න. හොඳින් කවලම් කරගන්න. මුලින් මතේ වතුර ටිකක් ගාගෙන මේ විදිහට බෝලයක් හදාගන්න. බෝලේ අත මැදට මේ විදිහට අරගන්න. අරගෙන මැදින් පොඩ්ඩක් ඈඩ් කරලා මේ විදිහට හදාගන්න. රත් වුණු තෙල්ලකට මේ විදිහට දාගන්න. දෙපැත්ත බෙරලමින් රන්වන් පාට වෙනකම් බැදගන්න. උඳු මිශ්‍රණය අතට ගන්න කලින් මේ විදිහට හැම පාරකම අත හොඳට තෙමාගෙන අරගන්න. එවිට අතේ ඇලෙන්නේ නැහැ. තව ඔයාලට උඳු මිශ්‍රණයට ලී ඒ වගේම ලුණු කල එකතු කරගන්න පුළුවන්. අපේ වීඩියෝස් වලට කැමති නම් ලයික් එකක් දාන්න. තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් ඔයාලට පුළුවන් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට මොනා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔන්න පහලින් කමෙන්ට් එකක් දාන්න. හමුවෙමු නැවතත් මේ වගේම රස වීඩියෝ එකකින්. ස්තුතියි ඔයාලට.